යන්නේ ඔයාලට ගෙදරදීම මැනිකියුර් එකක් කරගන්න විදිය පෙන්නන්න. හරිම ලේසි ස්ටෙප් කිහිපයකින් ඉක්මනටම කරගන්නේ කොහොමද කියලා ගෙදර තියෙන දේවල් වලින්. ඉතින් ඔයාලට මේකෙන් අත්වල තියෙනවා නම් අවර්ණ වීම, දුර්වර්ණ වීම, sun damage, sun spots වගේ දේවල් අත්වල තියෙනවා නම් ඒ දේවල් නැති කරගන්න උදව් වෙන විදිහට මේ විදිහේ මැනිකියුර් එකක් කරගන්නේ කොහොමද කියලා මම අද ඔයාලට පෙන්නන්නේ. ඉතින් අපි බලමු කොහොමද මම මේ දේවල් කරගන්නේ කියලා ගෙදරදී. ඉතින් මම කරන්නේ මේ විදිහට භාජනයක් අරගන්නවා උණු වතුර දාගෙන. ඔයාලට අත් දෙකම එකපාර දාගන්න පුළුවන් භාජනයක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් මේ විදිහට උණු වතුර සාමාන්‍ය අත දාන්න පුළුවන් විදිහේ සයිස් එකේ උණු වතුර පාවිච්චි කරන්න. ගොඩක් රස්නේ වතුර ගන්න එපා. ඊට පස්සේ උණු වතුර එකට මම මේ විදිහට බොඩි වොෂ් හරි ඔයාලා පාවිච්චි කරන මොනවා හරි ඇඟට පාවිච්චි කරන බොඩි වොෂ් එකක් තියෙනවා නම් මේ විදිහට චුට්ටක් ඒකෙන් දාගන්නවා. ඊට මම මේ වතුරකටම සෝඩියම් බයිකාබනේට් එකතු කරගන්නවා. ඒ කියන්නේ ඔයාලට දාගන්නවා නම් බේකින් සෝඩා කියන්නේ බේකින් සෝඩා ටිකක් එකතු කරගන්න පුළුවන්. බේකින් සෝඩා කියන්නේ අපේ විස බීජ මොනවා හරි බැක්ටීරියා මොනවා හරි තියෙනවා නම් ඒ හැමදේම නැති කරගන්න උදව් වෙන දෙයක්. ඉතින් ඒකෙන් ටිකක් අපි උණු වතුරට දාගන්නවා. දැන් මේ විදිහට සේරම හොඳට කවලම් කරගන්න. ළඟට ඔයාලට පුළුවන් මේ වතුර එකට හොඳට අත ඔබාගෙන ටිකක් වෙලා විනාඩි 5ක් විතර අත් දෙකම එකපාර දාලා තියන්න. මම මෙතනදී එක අතක් විතරයි පාවිච්චි කරන්නේ. ඔයාලට පෙන්වන්න ලේසි වෙන්න ඕන හින්දා ඉතින් මේ විදිහ විනාඩි 5ක් දාලා තියාගන්න. විනාඩි 5කට පස්සේ ඒ වතුර එක අයින් කරලා ඔයාලට මෙන්න මේ වගේ බ්‍රෂ් එකක් එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට පාවිච්චි කරන්න ඔයාලට අලුත් ටූත් බ්‍රෂ් එකක් උනත් මේ වගේ බ්‍රෂ් එකක් නැත්නම් ඉතින් ඒ වගේ එකක් පාවිච්චි කරලා අපි මේ ඇඟිලි වල නියපොතු වල කුණු තියෙනවා නම් ඒ හැමදේම ඉවත් කරගමු. විදියට හොඳට නියපොතු අස්ස පිරිසිදු කරන්න. එතකොට මේ කුණු එහෙම තියෙනවා නම් ඉඳුල් අපිට පේන්නේ නැති දේවල් තියෙනවා නම් රැඳිලා ඒ හැමදේම ඉවත් වෙනවා. ඊට අමතරව මේ නියපොතු උඩත් හොඳට මදින්න අත් දෙකේම මේ විදියට දැන් මං යන්නේ අපේ nails හොඳට නීට් කරන්න. ඒ වගේම මේ උඩ තියෙන නිකන් අවර්ණ වෙලා වගේ තියෙනවා නම් ඒ දේවල් නියපොතු වල ඉවත් කරන්න. ඉතින් ඒකට මේ වගේ බෆර් එකක් පාවිච්චි කරනවා. මම ඉස්සෙල්ලාම මෙන්න මේ nail එකේ ඔක්කොම අයින හොඳට edge එක clear කරගන්න යන්නේ. edge එක ලස්සන sharp එකට හරි ඔයාලා කැමති හැඩයකට ඔයාලට නීට් කරගන්න පුළුවන්. ඉතින් මම කැමති ගොඩක් වෙලාවට මේ box හැඩයට තියන්න. ඉතින් ඔයාලා කැමති නම් මේ curve එකක් එක විදිහට එක කෙනා කැමති. ඉතින් nails වවලා නැත්නම් එහෙම ඒ විදිහට ඔයාලා කැමති විදිහට මේක shape කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම මේ විදිහට shape nail එකක් පාවිච්චි කරන්නේ. ඒක ටිකක් අනිත් සාමාන්‍ය බෆර් එකේ තියෙන ටිකක් ඝන කමින් වැඩි එක. ඉතින් ඒකෙන් තමයි ගොඩක් වෙලාවට මේ nail එක ලස්සනට sharp කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම එක direction එකකට මෙහෙම කරන ගමන් ඊළඟට නතර කරලා ආයෙත් මේක shape කරන්නේ. එක දිගට මෙහෙම කරන්නේ නැහැ. එතකොට අපිට shape එක තියාගන්න බැරි වෙනවා. සමහරවිට මේක ඇදේ වෙන්න හැම පුළුවන්. ඒ නිසා හරිම පරිස්සමෙන් එක side එකකට කරන ගමන් ඊළඟට නතර කරලා ආපහු ඊළඟ සැරේ. ඔයාලා nail cutter එකකින් ඉස්සෙල්ලාම trim කරන්න කැමති නම් ඔයාලට පුළුවන් මේ වෙලාවේදී trim කරන්න. මම කරන්නේ මගේ මේ තියෙන size එකම පොඩ්ඩක් nail එක shape කරන එක විතරයි. ඔයාලට මේ දේ කරන ගමන් පොඩි දෙයක් කියන්න හිතුණා. මම සාමාන්‍යයෙන් නියපොතු කන කෙනෙක්. නියපොතු කනවා කියන්නේ ගිලිනව නෙවෙයි. නියපොතු හපන කෙනෙක්. ඉතින් මට ගොඩක් වෙලාවට තියෙන ප්‍රශ්නයක් තමයි ඒ නිසා නියපොතු වවන එක. ඉතින් ඔහොම නියපොතු වවන එක ප්‍රශ්නයක් හින්දාම දැන් මේ නියපොතු හැපෙන හින්දා මට මම හොයාගත්ත මට ආවේනික ක්‍රමයක් මේක. ඒක නතර කරගන්න මම කරපු දෙයක් තමයි ඒකට වවන්න ඕන වෙලාවට මම කරන්නේ nail lacquer එකක් coat එකක් හරි top coat එකක් හරි ගාලා තියෙන එක. ඉතින් ඒකෙන් වෙන්නේ එතකොට මම අර කටේ දාලා මේ කන එක, ඒ කියන්නේ හපන එක, නියපොතු කඩන එක නතර වෙනවා. මොකද අර
එතකොට අර බේස් එකක් ගාලානේ තියෙන්නේ. ඉතින් එතකොට බේස් එක ගාලා තියෙනකොට මට ඒක හපන්න හිතෙන්නේ නැහැ. එතකොට අර වෙනසක් දැනෙනවානේ නියපොත්ත සාමාන්‍ය තියෙනවට වඩා. ඉතින් වෙනකොට හැපෙන එක නතර වෙනවා. ඉතින් අර විශේෂ වේලාවකදී නියපොතු වවා ගන්න උවමනාවක් තියෙනවා නම් ඉතින් ඒ විදිහට මම කරලා තියෙනවා. මට නම් ඒ ක්‍රමේ හරි ගිහිල්ලා තියෙනවා. ඔයාලටත් පුළුවන් try කරලා බලන්න මේ විදිහට හරියනවද කියලා. ගෑල් ළමයින්ට ලොකු ප්‍රශ්නයක් නේ නියපොතු වවා ගන්න එක. ඒ විදිහට මට මගේ වෙඩින් එක වෙලාවෙදී nail tips වෙනම දාන්න නැතුව මට පුළුවන් වුණා මගේ nail සාමාන්‍ය විදිහට වවාගෙන තියාගන්න. පැත්තටත් අපිට shape කරන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එහෙම කරත් අර මෙහෙම එක දිගට මෙහෙම කරන්නේ නැතුව එක direction එකට පල්ලෙහාට නම් පල්ලෙහාට level එක ගන්නට තියෙන විදිහට හරියටම buffer එක අපේ nail එකට තියෙන විදිහට මේ විදිහට පල්ලෙහාට කරනවා නම් එහෙමයි. උඩට කරනවට වැඩිය ගොඩක් කරලා පහළට කරන එක තමයි හොඳ. පහළට එකපාරයි ආයෙත් එක දිගට උඩට පල්ලෙහාට නැතුව කරන එක තමයි හොඳ. එහෙම කරාම ගානට අපිට නීට් එක තියාගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් දැන් අර ෂාප් විදියට තියෙනවනේ. ඉතින් ඒතකොට හීරෙන්න බලන හින්දා මම මේ විදියට නීට් කරන එල්එජ් එකකින් පොඩ්ඩක් නීට් කරගන්නවා. මේක ඇනෙන ගතිය අඩු කරන්න. දැන් මම යන්නේ උඩ තියෙන nail surface එක clean කරන්න. ඒකට මම nail surface cleaner එකෙන් මේ විදිහට උඩ හොඳට clean කරගන්නවා. මේ surface එකේ ගොඩක් වෙලාවට discoloration එහෙම තියෙනවා නම් ඒ කියන්නේ අවර්ණ ගතියක් මොනවා හරි කහ පාටක් ඒ වගේ තියෙනවා නම් ඒ දේ ඉවත් කරගන්න. ඉතින් ඔයාලට මේ විදිහට උඩ හොඳට surface එක කරන්න පුළුවන්. මේ surface කරන එක ගොඩක් වෙලාවට හරිම smooth විදිහට තියෙන්නේ. rough එකක් නෙවෙයි. ඉතින් නැත්තම් nail එක damage වෙන්න බලන හින්දා ඔයාලට මේ කියන්නේ හරිම බේසික් විදිහට ඔයාලට ගෙදරදී ලේසියෙන්ම අත් දෙක නියපොතු ලස්සනට තියාගන්න පුළුවන් විදිය. ඉතින් ඒක නිසා ඔයාලට ගෙදරදී ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් තමයි මම පාවිච්චි කරන්නේ. ඉස්සලා අපි අත් දෙක හොඳට ක්ලීන් කරගත්තා. ඉතින් දැන් මම යන්නේ ස්ක්‍රබ් කරලා පැක් එකක් දාගන්න අතට. ස්ක්‍රබ් එකට ඔයාලට කැමති බොඩි ස්ක්‍රබ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට ස්ක්‍රබ් එක හොඳට ගාලා අතේ අත උඩට වෙනකන් ටිකක් පුළුවන් නම් පාවිච්චි කරන්න. එතකොට ගොඩක් හොඳයි. ඊට අපි මූණ හැම ස්ක්‍රබ් කරනකොට වගේ හොඳට අතොල්ලන්න මේ ඇඟිලි තුඩු මේ ගොඩක් වෙලාවට මේ ඇඟිලි උඩ මේවා මේ ඇඟිලි පුරොක් එහෙම කළු වෙනවා කියන අය ඉන්නවනේ. ඉතින් එහෙම අයට මේම ස්ක්‍රබ් කරන එක ගොඩක් වටිනවා. ඉතින් මේ විදිහට ස්ක්‍රබ් කරන්න හොඳට මේ මැරුණු සම අත්තල තියනවා නම් මේ දේවල් හොඳට ඉවත් වෙන්න ඕනේ. හින්දා මොකද ගොඩක් වෙලාවට අවුවට පිච්චෙනවා එහෙම වැඩිනේ අපේ අත් කියන එක. ඉතින් ඒක නිසා හරිම වැදගත් මේ ස්ක්‍රබ් කරන එක. මේ විදිහට විනාඩි 2-3ක්වත් එක අතක් හොඳට ස්ක්‍රබ් කරන්න. විදිහට ස්ක්‍රබ් කරලා ඔයාලට පුළුවන් සාමාන්‍ය වතුරෙන් හොදලා ඉවත් කරන්න. ස්ක්‍රබ් කරාම අතට හොඳ එලියක් වැටෙනවා වගේම හොඳට මැරුණු සම ඉවත් වෙනවා. ඉතින් අපි ඊළඟට යන්නේ අපේ පැක් එක දාගන්න අත් දෙකට. පැක් එක හදාගන්න මම පාවිච්චි කරනවා යෝගට්. සම්පූර්ණ මේදේ සහිත යෝගට් මේ තියෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ orange peel powder එක. මේක ගෙදරම හදාගත්ත දෙයක්. ඔයාලා සාමාන්‍යයෙන් ගෙදරට අනිවාර්යයෙන්ම ගේන දෙයක් නේ කන්න දොඩම් ගෙඩි. ඉතින් ඔයාලට පුළුවන් මේ දොඩම් ගෙඩි වල දොඩම් ලෙල්ල වේලපු දොඩම් ලෙලි කුඩු කරලා හොඳට powder එකක් වෙන්න හොඳට කුඩු කරලා හලාගෙන තියෙන powder එකක් වෙන විදිහට. ඉතින් ඒ විදිහේ powder එක තමයි මේ තියෙන්නේ. මේ වගේ පවුඩර් ගොඩාක් වැදගත් අපිට පැක් එකක් හදාගන්නකොට ස්ක්‍රබ් එකකදී එහෙම හරිම වැදගත්. ඉතින් අනිවාර්යයෙන්ම මම ගෙදරදී දොඩම් කන්න ගෙනාවට පස්සේ මේ විදිහට වේලලා බෝතල් කරලා තියාගන්නවා. ඉතින් මේ ඒ වගේ බෝතලයකින් තමයි අද මම ප්‍රයෝජනෙට අරගන්නේ. ඊළඟට මම මේකට එකතු කරගන්න විශේෂම දේ තමයි මී පැණි. ඉතින් මේ orange peel powder එකෙන් අපේ skin එකේ discoloration එකක් තියෙනවා නම් ඒ දේ නැති කරනවා වගේම මේක අවුවට පිච්චිලා කැලල් තියෙනවා නම් ඒ දේවල් නැති කරන්නත් ලොකු උදව්වක් දෙනවා. ඔය ගොඩක් කරාවට තියෙන ප්‍රශ්නයන්නේ මේ අත් කළු වෙලා කියන එක. ඉතින් අත් කළු වෙලා ඒ වගේ මේ ඇඟිලි කළු වෙලා හැම තියෙන කෙනෙක්ට ගොඩක් හොඳ දෙයක් තමයි මේ orange peel එකක් වගේ දෙයක් හදාගෙන පාවිච්චි කරන එක. දැන් මම මේ පැක් එක මගේ අත්වල ගා ගන්නවා. ඒක තමයි මේ යෝගට් කියන්නේ අපේ ස්කින් එකට ඒ කියන්නේ ලැක්ටික් ඇසිඩ් වැඩිපුර ලබා දෙන දෙයක්. ඉතින් ලැක්ටික් ඇසිඩ් කියන්නේ ස්කින් එක හොඳට මොයිස්චර් කරනවා වගේම මේ ඩිස්කලරේෂන් එකක් තියෙනවා නම් ඒ දේ නැති කරන්නත් ගොඩක් උදව් වෙන දෙයක්.
ඉතින් ඔයාලට පුළුවන් මුළු අතේම උනත් මේක ඇප්ලයි කරන්න. අතේ විතරක් නෙවෙයි මුළු ඇඟේම ඇප්ලයි කරත් කිසිම ප්‍රශ්නයක් නැති හිතකර දේවල් කීපයක් තියෙන හින්දා මේ විදිහට පැක් එක දාලා ඔයාලට පුළුවන් විනාඩි 15ක් 20ක් අතර කාලයක් තියලා මේක සෝදලා ඉවත් කරන්න. ඉතින් අපේ අතට හොඳ ස්වභාවිකවම ග්ලෝ එකක් ලැබුණා මේ පැක් එකෙන්. ඉතින් මම දැන් යන්නේ මේ nail වල තියෙන cuticle remove කරන්න. cuticle remove කරන්න අපිට ඉස්සෙල්ලාම උදව් වෙනවා cuticle remove කරන oil එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් ලේසියෙන්. ඉතින් ඔයාලා ළඟ cuticle remove කරන oil එකක් නැත්නම් ඔයාලට rosehip oil වගේ තියෙනවා නම් මේකට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මෙහෙම cuticle oil එකක් පාවිච්චි කරනවා නම් විනාඩි 5ක්වත් apply කරලා තියන්න ඕනේ. එතකොට අපිට ලේසියෙන්ම මේ දේවල් ඉවත් කරගන්න පුළුවන්. විනාඩි 5කට පස්සේ මම මේ විදිහට cuticle oil එක හොඳට මසාජ් කරනවා වගේ අතුල්ලනවා මේ නියපොතු වල. හොඳට එතකොට අපිට nail එක පිරිසිදු කරගන්න පුළුවන්. සමහරු මේ cuticle එක කට් කරලා ඉවත් කරගන්නවා. ඉතින් මම එහෙම කරන්නේ නැහැ. මම අද කරන්නේ මේ cuticle එක push කරන එක විතරයි පිටිපස්සට. ඒකට මම පාවිච්චි කරනවා cuticle pusher එක. ඉතින් මේකෙන් මම මේ විදිහට push කරන එක විතරයි කරන්නේ. දැන් සම්පූර්ණයෙන්ම අපි cuticle එක පිටිපස්සට කරලා තියෙන්නේ push කරලා. දැන් මේ oil එක අයින් වෙන්න හොඳට සබන් දාලා අත හොද ගන්න. මේ cuticle එක remove කරාට පස්සේ මම ආපහු nail surface එක පොඩ්ඩක් buff කරනවා. oil ගතියක් තියෙනවා නම් ඉවත් වෙන්න. මොකද මම ඊළඟට nail lacquer එකක් apply කරන හින්දා. ඔයාලා සාමාන්‍යයෙන් nail lacquer එකකට යන්නේ නැත්නම් ඔයාලට පුළුවන් nail surface එක shine කරන එක පාවිච්චි කරන්න. ඉතින් ඒක පාවිච්චි කරාම හොඳ shining එකක් එනවා. ඉතින් එහෙම nail lacquer එකකට යන්නේ නැත්නම් ඉතින් මම නිකන් සාමාන්‍යයෙන් nail surface එකේ මේ oil ගතිය නිකන් හරි තියෙනවා නම් ඒ දේ ඉවත් කරගන්න විතරයි. ආපහු පොඩ්ඩක් buff කරන්න. මම දැන් යන්නේ nail paint එකක් apply කරන්න. ඉතින් ඒකට කලින් ඉස්සෙල්ලාම nail base එකක් apply කරන්න ඕනේ. මොකද nail base එකෙන් අපේ nail එකේ nail paint එක ටිකක් වැඩි කාලයක් රඳා ගන්න පුළුවන් වගේම අපේ nail එක සවොත්තු වෙන එක වළක්ව ගන්න උදව් වෙනවා. ඉතින් මම දැන් අවසානයේ hand cream එකක් apply කරනවා. ඔයාලට පුළුවන් හොඳ hand cream එකක් apply කරන්න අතට හොඳට moisture වෙන හොඳ hand cream එකක් ඔයාලට apply කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලටත් පුළුවන් ගෙදරදීම මේ දේවල් කරලා බලන්න. ඔයාලගේ අත පැහැපත් කරගන්න, discoloration තියෙනවා නම් ඒ දේවල් නැති කරගන්න skin එකේ. ඉතින් මේ වගේම ලස්සන වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්නම්. bye.